අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අදත් සුබරදිනම එකතුලා ඉන්නේ. ඉතින් අදත් unboxing video එකක් සහ full review එකක්. ඉතින් අද අපිත් එක්ක එකතුලා ඉන්නවා G800 Mark II කියන gaming headset එක. ඉතින් කලින් අපි කතා කරා Plexstone එකේම Plexstone company එකම ආපු products දෙකක් පිළිබඳව RX1 gaming headset එක සහ RX3 gaming headset එක. මේකේ RX3 එක මම RX1 එක ඔයාලට giveaway කරා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Plexstone company එකෙන් එන gaming headset එකක්. මේක G800 Mark II කියන lightweight gaming headset එක. ඉතින් මේක තමයි අද unbox කරලා සම්පූර්ණ full review එක බලන්න යන්නේ. කොයි වගේද මේකේ experience එක කොහමද, මේකේ කොයි වගේ look එකක්ද, මේකේ feel එක කොහමද, මේ හැමදේම ගැන අද මේ වීඩියෝෙන් කතා කරනවා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැති කෙනා නම් පහතින් අතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. ඒ වගේම වීඩියෝ එක ඉවරනකම් බලන්න මේ product එකේ මේ gaming headset එකේ unboxing එක සහ full review එක. Okay, ඉතින් අපිට Plexstone gaming headset එක G800 Mark II කියන gaming headset එක ගත්තන් පස්සේ මෙන්න මේ වගේ box එක තමයි එන්නේ. ඉතින් අපිට මෙතනදී උඩින් මේක open කරගන්න අවස්ථාව තියෙනවා G800 Mark II කියන gaming headset එක. ඉතින් මේක මේ විදිහට wrap කරලා තමයි තියෙන්නේ. එකත් එක්ක අපිට මේකේ side එකේදී මේකේ cables තියෙනවා බලා ගන්න පුළුවන් convert එකක්. ඒ වගේම අපිට paper works ටිකත් මෙතනදී බලා ගන්න අවස්ථාව තියෙනවා. මේකේ voucher එක warranty කාඩ් එකත් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් විශේෂයෙන්ම මේක ගොඩක් ලස්සනට පැක් කරලා තිනවා. ඒ වගේම ගොඩක් කම්ෆර්ටබල් වෙන විදිහට මේ ප්‍රොඩක්ට් එක හදලා තිනවා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් paper works ගත්තන් පස්සේ සම්පූර්ණයෙන්ම මේකේ මොනවාද තියෙන්නේ කියන එක පිළිබඳව අපිට මෙතනදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. සම්පූර්ණ මේක setup කරන විදිය මේක languages කිහිපයකින්ම අපිට බලා ගන්නත් අවස්ථාව තියෙනවා. මේ G800 Mark II කියන lightweight gaming headset එක පිළිබඳව සම්පූර්ණ විස්තරයක් අපිට ඒක තුලින් ගන්න අවස්ථාව තියෙනවා. Okay, ඉතින් අපි මේ ටික පැත්තකින් තිබ්බන් පස්සේ අපිට කේබල් එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙතනදී කන්වර්ට් එකක් තියෙන්නේ. ඒ කියන්නේ අපි මේක PC එකට එහෙම නැත්නම් අපි laptop එකකට කනෙක්ට් කරනවා නම් මේකේ මයික්‍රොෆෝන් එකත් එක්ක වැඩ කරද්දී අනිවාර්යෙන් මේ කන්වර්ට් එක භාවිතා කරන්න ඕනේ. නැත්නම් අපිට normal භාවිතා කරද්දී මේ headset එකේ කේබල් එක භාවිතා කරන්න අවස්ථාවක් තියෙනවා. ඕක ඉතින් අපි මෙන්න මේ wrap කරලා තියෙන product එක ගත්තන් පස්සේ මෙතනදී බලා ගන්න පුළුවන් අර bubble cover එකකින් තමයි මේක wrap කරලා තියෙන්නේ. ඉතින් එතනදී ඒකෙන් ඉවත් කරන් පස්සේ අපිට අපේ G800 Mark II lightweight gaming headset එක මේ විදිහට premium look එකකින් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් refreshing look එකක් තියෙනවා. Plexstone කියන logo එක මෙතනදී ගහලා තිනවා බලා ගන්න පුළුවන් මේකේ side එකේ. ඒ වගේම මේකේ ගොඩක් සාමාන්‍යයෙන් අතට හුරු සහ මේකේ gram ගන්න ගොඩක් අඩු product එකක්. ඒ කියන්නේ ගොඩක් ලොකු බරක් තියෙන එකක් නෙමේ. සාමාන්‍යයෙන් අපිට භාවිතා කරන්න පුළුවන් වෙන විදිහට මෙතන volume අඩු වැඩි කරන්න, ඒ වගේම mute කරන්න unmute කරන්න අපිට physically buttons බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් එතකොට මේක connect කරන් පස්සේ අපිට phone එකෙන් මේක control කරන්න ඕනේ නැහැ. සම්පූර්ණයෙන්ම control කරන්න පුළුවන්. මේකේ කන් දෙකට අපි දාගත්තාම පස්සේ ඒකේ soft cushion එකක් වගේ තියෙනවා. අපිට කන් දෙකටම set වෙන විදිහට. ඉතින් ඒක ගොඩක්ම comfortable අපිට මේ gaming headset එකේ වැඩ කරද්දී මේක කන් දෙකට දාගත්තාම පස්සේ ඒක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ right සහ left කියන එක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. අපි මේක භාවිතා කරද්දී මේක adjust කරන්න පුළුවන්. අපිට අවශ්‍ය විදිහට අපේ කන් දෙකට සහ අපේ ඔළුවට මේකට set වෙන size එකට මෙතනදී adjust කරන්න මෙයාලා මෙතනදී වෙනමින්ම supply කරලා තියෙනවා වෙනම. ඒ වගේම මෙතනදී අපිට externally microphone එකක් හම්බ වෙනවා. ඉතින් මේක හරහා අපි games play කරද්දී සාමාන්‍යයෙන් අපිට chat කරද්දී කාත් එක්ක හරි බින්ද කතා කරද්දී සහ ඔය වගේ ගොඩක් high quality microphone එකක් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. HD microphone එකක්. ඉතින් මෙතනදී ඒක ගොඩක්ම විශේෂයෙන් වැදගත් වෙනවා. මේකේ 50mm pronunciation unit එකක් තියෙනවා. ඒ වගේම මෙතනදී microphone mute එක metal bracket එක HD microphone එක විශේෂයෙන්ම focus කරලා අපිට දකින්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේකේ බර ගත්තාම පස්සේ gram 269ක් වගේ තමයි තියෙන්නේ. කේබල් එකත් ගොඩක්ම durable එකක් තියෙන කේබල් එකක් මෙතනදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මොකද මේ කේබල් එකේ ගොඩක් වෙලාවට සාමාන්‍යයෙන් මේක භාවිතා කරද්දී ගේමින් වලටම තියෙන ඒකට අවශ්‍ය ලුක් එකක් වගේම මේකේ durability එක ගත්තන් පස්සේ මේක අතට ෆීල් වෙනවා කොච්චර හොඳ durability එකක් තියෙනවද කියන එක පිළිබඳව. ඇත්තටම ගොඩක් high කේබල් එකක් භාවිතා කරද්දී ගොඩක් වෙලාවට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ගොඩක්ම leather feel එකක් එක්ක තියෙන හොඳ කේබල් එකක් විතර දකින්න පුළුවන්. ඉතින් අපි gaming headset එකක් ලොකු කාලයක් භාවිතා කරද්දී මේක ගොඩක් වෙලාවට වැදගත් වෙයි. ඉතින් මෙන්න මේ කියන කාරණා ටික සහ මෙන්න මේ දේවල් ටික අපිට මේ box එකේදී බලා ගන්න අවස්ථාව තියෙනවා.
ඉතින් මේ හෙඩ්සෙට් එකේ මාක් 800 කියන හෙඩ්සෙට් එක ගත්තම පස්සේ මේකේ ලුක් ඇන්ඩ් ෆීල් එක ඒ වගේ මේකේ ප්‍රීමියම් ලුක් එක සහ මේකේ ගොඩක් වෙලාවට ගේමින් ෆීල් එකක් තියෙනවා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම මෙතන අපිට ඇඩ්ජස්ට් කරන්න අවස්ථාවක් තියෙනවා අපේ සාමාන්‍ය අපිට සෙට් වෙන විදිහට සහ ඒ වගේම මෙතනදී අපිට left right කියලාත් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ අපිට මේක කොයි පැත්තටද දාන්න ඕනේ කියන එක ගැන සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට අපිට මේක දාගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මෙතනින් අපිට මයික්‍රොෆෝන් එක අපි ළඟට ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. මේක සම්පූර්ණ නිකන් අර රබර් ෆීල් එකක් තියෙන. ඒක නිසා අපිට ඕන විදිහට ඒක මූව් කරගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් සාමාන්‍ය කතා කරද්දී ටිකක් අමාරුයි. ඒ කියන්නේ මේක සම්පූර්ණ මේ වැහෙනවා. කන් දෙක වැහෙනවා කියන අර noise cancelling වගේ සීන් එකක් තියෙනවා. ඉතින් මෙතන මේක හදලා තියෙනද මේක ෆිසිකලි මේක හදලා තියෙන විදිහට ගත්තන් පස්සේ අතන මෙතන කුෂන් එකක් වගේ තියෙන්නේ. ඉතින් ඒකින් හින්දා ගොඩක් වෙලාවට මේක කන් දෙකට දාගත්තන් පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් එන සවුන්ඩ් එක ගොඩක් වෙලාවට රෙඩියුස් වෙනවා. මෙතන noise cancelling සීන් එකක් නැහැ. කියන්නේ මේක ප්ලග් කරලා නැහැ මම මේ වෙද්දි. ඒ වුණාට සාමාන්‍යයෙන් මේක දාගත්තන් පස්සේ background එකේ තියෙන noise එක ගොඩක් වෙලාවට cancel වෙනවා මේකේ තියෙන physically මේක හදලා තියෙන විදිහත් එක්ක. ඒ වගේම අපිට මෙතනින් adjust කරගන්න අවස්ථාව තියෙනවා අපිට අවශ්‍ය විදිහට. ඒක අපිට හදාගෙන අපිට ගැළපෙන විදිහට අපේ ඒ කියන්නේ වාගේ කන් දෙකත් එක්ක ඒක වාට feel වෙන විදිහට set වෙන විදිහට වාලා මේක දාගන්නත් අවස්ථාව තියෙනවා. මේකේ RGB light scene නම් මුකුත් නැහැ. light එහෙම මුකුත් නැහැ. මෙතන අපිට බලා ගන්න අවස්ථාව තියෙනවා Plex tone කියන ලොගෝ එක තියෙනවා. ඒ වගේම මේක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේක හොඳ ඩියුරබිලිටි එකකුත් ඇති කියලා හිතන්න පුළුවන්. ඉතින් මම මේක දවස් 2-3ක් විතර එක්ස්පීරියන්ස් කරා. ඇත්තටම සවුන්ඩ්ස් ක්වොලිටි එක ගත්තොත් මගේ සාමාන්‍යයෙන් මගේ ඔනස් එක්ස්පීරියන්ස් එක ගත්තන් පස්සේ සවුන්ඩ්ස් ක්වොලිටි එක නම් ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම මේකේ ෆීල් එක ගොඩක් කන් දෙකට ගොඩක් වෙලාවට මම ගේමින් සීන් වලට වැඩි ආස නැහැ. මොකද හේතුව සමහරක් වෙලාවට ඒක ටිකක් අමාරුයි කන් දෙකට. ඉතින් හැබැයි මේක නම් එහෙම ෆීල් එකක් දුන්නේ නැහැ. ගොඩක් වෙලාවට මේක free මේක පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව ගොඩක් වෙලා මේක කන් දෙකේ තියාගෙන ඉන්න පුළුවන්. ඉතින් ඒක මම හිතනවා ගොඩක් හොඳ ඇඩ්වාන්ටේජ් එකක් මේ වගේ ගේමින් හෙඩ්සෙට් එකකදී ගේම්ස් ප්ලේ කරන අයට. ඉතින් මේක තමයි ප්‍රධාන වශයෙන් අපිට ගේමින් හෙඩ්සෙට් එකේ බලා ගන්න අවස්ථාව තියෙන්නේ. සහ අපි මේක අන්බොක්ස් කරලා full review එක මම ඔයාලට අරගෙන ආවා. ඉතින් මේක පිළිබඳව ඔයාලගේ අදහස පල්ලෙන් කමෙන්ට් කරන්න. මේක ගන්න කොහෙන්ද කියලා ඔයාලට ප්‍රශ්නයක් ඇති. ඉතින් ඔයාලට පුළුවන් මේක දරාස් එකෙන් ඕඩර් කරන්න ඔයාගේ ගෙදරටම. ඒ සඳහා ඔයාලට description මම ලින්ක් එක දාලා තියෙනවා. මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් මේකේ ප්‍රයිස් එක ඔයාලට එතනට ගිහිල්ලා බලන්න අවස්ථාව තියෙනවා. ඉතින් මොකද වීඩියෝ ගැන හිතන්නේ ඔයාලගේ අදහස් සම්පූර්ණයෙන් පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම channel එක තාමත් subscribe කරලා නැති කෙනෙක් නම් පළවෙනි නෝටිෆිකේෂන් subscribe button එක click කරලා notification on කරන්න. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හමු. ඔයාලා හැමෝටම ජය වේවා.